හරි සුබ දවසක් හැමෝටම. ඉතින් අද අපි කතා කරන්නේ ස්කැල්ප් සීරීස් එකේදී මාකට් ස්ට්‍රක්චර් පාඩම කොහොමද අල්ලගන්නේ කියලා. එතකොට මාකට් ස්ට්‍රක්චර් කොහොමද ඇප්ලයි කරගන්නේ මේ ප්ලේස් එකට කියන එක, ස්කැල්ප් වලට අදාළව කොහොමද ඇනලයිස් කරගන්නේ කියන එක. එතකොට මම මේකෙදි කිව්වා ලික්විඩ් වලට වෙනම පාඩමක් තියෙනවා කියලා. ඒක අද කතා කරන්නේ නැහැ. මේකද මාකට් ස්ට්‍රක්චර් විතරයි ගොඩක් අය ටච් වෙන්නේ නැති ටිකක් තමයි මම මේ ඔයාලට කොහොමයි ටච් කරලා දෙන්න හදන්නේ. ඉතින් මෙතනදී බැලු බැලමට මම මේක උදාහරණයක් විතර ගත්තා. ඔයාලට මේ එන්ට්‍රිය ලයිව් බලන්න පුළුවන්. මේ වීඩියෝ එක දැන් ප්ලේ වෙයි. ඔයාලට මේ වීඩියෝ එක බලලා ඉන්න. මම මේක ලයිව් එන්ට්‍රි ගත්ත හැටි මේ වීඩියෝ එකේ තියෙනවා. මම මේක වීඩියෝ එක මුලට හෝ අගට දාන්නම්. කොතනද දායිද කියලා කියන්න බෑ. එඩිට් එකේ තමයි ඒක තීරණය වෙන්නේ. හරි, කොහොම නමුත් පාඩම මෙතනදී අපි අදාළ කරගන්න ඕනේ. මෙතන බැලු බැලමට මාකට් ස්ට්‍රක්චර් එක තියෙනවා. මේ 1 minute gold එකේ 1 minute මම දැක්ක එකම කමෙන්ට් එකක් දාලා තියෙනවා gold එකේ ස්කැල්ප් කරන විදිය පොඩ්ඩක් කියන්නේ කියලා. ඉතින් මේකට අයිඩියා එකක් එන්නත් එක්කම මම මේක දානවා මෙන්න මේ විදියට. ඉතින් මම මේක වීඩියෝ එකේදී ඔයාලා දකින්න මම මේක ටග් ගාලා මාක් කරගත්තා. මෙතන එන්ට්‍රි යන ගමන් එහා පැත්තේ මම ප්‍රොෆිට් එක මේ එන්ට්‍රි මම ගත්ත එන්ට්‍රි එක ඒකේ ලයිව් ප්‍රොෆිට් එක ගැන එකත් ෆෝන් එකෙන් report මම පැත්තකින් දාලා තියෙනවා. ඉතින් ඒකත් එක්කම මම මෙතන දැන් ස්ට්‍රක්චර් කතා කරොත් අපි normal එකේ පටන් ගමු. මීට normal basic විදිහට පටන් ගමු. ඒතර මෙතනදී අපි අදාළ ස්ට්‍රක්චර් එක මාක් කරගත්තොත් දැන් අපි ඉන්නේ මේක මතක තියාගන්න මේ ඉන්නේ ස්කැල්ප්. හරි. ස්කැල්ප් එකේ ඉන්නවා නම් ස්කැල්ප් මයින්ඩ් එකෙන් තමයි ඉන්නේ. එතකොට අපිට පාවිච්චි කරන ටයිම් ෆ්‍රේම් 1 minute සහ 3 minute 5 minute අපිට ඉඳලා හිටලා ගන්න පුළුවන්. දැන් මේ ටයිම් ෆ්‍රේම් තුන විතරයි අපි කරගෙන යන්න. ඒතර මේ කලින් වීඩියෝ එකේදී අපි කිව්වා ගන්න ටයිම් ෆ්‍රේම් මොනවද කියලා. හරි. එතකොට GU එකෙත් මේකමයි මම ගෝල්ඩ් එක ඉක්මනට ගත්ත මේ වීඩියෝ එක කරගෙන ලේසි එන්ට්‍රියක් පැහැදිලි තියෙන හින්දා. උතර මේකේ දිමාවට ස්ට්‍රක්චර් එකේදී මෙතන අදාළ කොටස ඉඳන් බැලුවොත් අපිට දැන් මේ එන්ට්‍රි ගන්න ඇනලයිස් එක තියෙන්නේ මෙතන ඉඳන්. මෙන්න මේ ටික තමයි ඇනලයිස් එක. ඒක තමයි එන්ට්‍රි තියෙන්නේ. ඒක මෙතනදී අපි බැලුවොත් මාකට් ස්ට්‍රක්චර් එක මෙන්න මේ විදිහට තමයි යන්නේ. ට්‍රෙන්ඩ් එකක් මෙතනත් දැන් මයින් ස්ට්‍රක්චර් කඩලා ආයෙ ගිහිල්ලා කඩකට තමයි ගිහිල්ලා තියෙන්නේ. හරි. මම නිකන් මේක පාටක් දාගන්න රතු පාටින් හදා ගන්නවා. මම හිතක් ගාලා දෙන්න මේක. කොහොම විදිහට තමයි ගිහිල්ලා තියෙන්නේ. මෙතනින් ආයෙ මයින් බ්ලොක් එකක් ආයෙ ඉල්ල ආයෙ උඩ කඩලා මෙන්න මෙතනදී බලා ගන්න. මාකට් එක මොකද කරන්නේ කියලා මෙන්න මෙතනදී පල්ලෙහාට ඇදී උඩට ගිහින් ආයෙ පල්ලෙහාට එක පුල් බෑක් එකක් දීලා මෙතනින් කඩලා තියෙනවා ක්ලියර් වොලියුම් එකක් එක්ක. ක්ලියර් කැන්ඩල් වොලියුම් එකක් එක හයි ප්‍රෙෂර් එකෙන් කඩලා තියෙනවා. එතකොට මම මේක අයිඩෙන්ටිෆයි කරගන්න හැටි ඇඩ්වාන්ස් මෙන්ටර්ෂිප් එකේ දාලා ඉති වීඩියෝ සීරීස් එකේ ඒකෙදි පැහැදිලිව කියනවා හොඳ පවර් එකකින් මෙතන කැඩුවොත් අනිවාර්යයෙන් මෙතන වැලිඩ් වෙනවා. ඊට පස්සේ මොකද කරලා තියෙන්නේ? රේන්ජ් කරන් ගියා. මේ ට්‍රෙන්ඩ් ලයින් එක මේ ට්‍රෙන්ඩ් ලයින් එක ට්‍රේඩ් දාන එක ස්ටොප් ලොස් මෙතන ගොඩ කරා. يعني මේ ටිකේ ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇල්ලුවා. ඒතර මෙතනදී වැටුනේ මේ තියෙන OB එකට නැත්නම් POI එකට මෙතනින් වැටිච්ච පාර මාකට් එක උඩට ගියා. මෙන්න මෙතන පොයින්ට් එකක් ඉඳලා අපි ටාගට් එක විතර මෙතන ගන්න ඕන. මේ එන්ට්‍රි එක ගහුවොත් අනිකර ස්ට්‍රක්චර් එක පදනම් කරගෙන. දැන් මම හිතනවා පැහැදිලිද කියලා. මම මේක තව ටිකක් පැහැදිලි කරන්නම්. මේ විදිහට ගත්තොත් මේ මාකට් එකේ මෙන්න මාකට් එකේ මේක ගත්තොත් මේ සිද්ධි දාමේ වෙලා තියෙන්නේ මේ මෙතන හයි එක කඩලා තියෙන මෙතන. එතකොට මෙතනදී බලන්න අපිට මේක කඩලා තියෙනවා. හරි. ආයේ කඩලා මෙතනින් මේක කඩලා තියෙනවා. එතකොට ඔන්න ස්ටොප් හන්ට් එක හරි විදියට අයිඩෙන්ටිෆයි කරගන්නවා ස්ටොප් හන්ට්. ඊට පස්සේ මොකද කරන්නේ? මෙතනින් සොච් එක දුන්නා. ඔන්න සොච් එක දුන්නා. ඊට පස්සේ මොකද කරේ? මේ ටික හදුවා ලික්විඩිටි. එතකොට මේ ටිකේ ට්‍රෙන්ඩ් ලයින් එක ට්‍රේඩ් දානවා කට්ටිය. එතකොට මාකට් එක දැන් උඩට යන්න තියෙනවා. මොකද මේ ලික්විඩිටි එක තමයි ගන්න ඕනේ. මාකට් එක හැම වෙලාවෙම හොයන්නේ ලික්විඩිටි. හරි. මම හිතනවා මේක පැහැදිලිද කියලා. මේ ඊසි සිම්පල්ම දෙයක් මේ කියලා දෙන්න. එතකොට මොකද කරේ? මේ ටික ලික්විඩිටි ජෙනරේට් කරා. මාකට් උඩට යන්න ඕන. උඩට යන්න හේතුවක් ඕනේ. එහෙනම් හේතුව තමයි මේ තියෙන්නේ. මේ තියෙන OB එක. එහෙනම් මෙතනින් OB එක ගත්තා. මේකට ටැප් කරා. මෙතනින් මාකට් එක මේ ලික්විඩිටි කරා උඩට ගියා. ඔන්න ස්කැල්ප් එකේදී ගහන ලේසිම ක්‍රමය තමයි ඕක. හරියට ගල්ලගත්තොත් හොඳටම කරගන්න පුළුවන්. කිසි බයක් වෙන්න දෙයක් නැහැ. හරි. මම මේක තනි කර
ප්ලෑන් කරලා තියෙන්නේ මාකට් ස්ට්‍රක්චර් පාඩමෙන් මේ ගත්ත එන්ට්‍රි හරි. ඒතර මේ ස්ට්‍රක්චර් පාඩමේදී අර ලොකුවට කතා කරන්න කලින් මේ විදිහට සිම්පල් විදිහට කතා කරලා ඉන්න ඕනේ. මේ වීඩියෝ එක සහ ඇඩ්වාන්ස් මෙන්ටර්ෂිප් එකේ තියෙන වීඩියෝස් ටික බලුවොත් අතරම තේරුම් ගන්න පුළුවන්. බැරි කමක් නැහැ. එහෙම කරන අය ට්‍රේඩ් ගත්ත අය ඒ වගේම ෆන්ඩඩ් කරලා ගොඩ දාගත්තු කට්ටිය YouTube එකේ අපේ වීඩියෝස් බලලා අපිට මැසේජ් දාලා තියෙනවා. ඉතින් ඒ ගැන ඇත්තටම සතුටුයි. එහෙම කරගන්න පුළුවන් කෙනෙක්ට බය වෙන්න එපා. ඔයාලට ගමනක් තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලා බලන්න මේ ටිකේදී කරලා තියෙන්නේ මේ ටිකේ ලික්විඩ් ජෙනරේට් කරන් ආවා. එක කැන්ඩලකින් ගහුවා, දෙකකින් ගහුවා, තුනෙන් ගහුවා. මේ ලික්විඩ් එක ඔක්කොම සෝදලා හරියා. ඊට පස්සේ මොකද කරන්නේ? මාකට් එක නැවත මෙතෙන්ට යා සිග්නල් එක දුන්නා. මෙතනින් පොඩියට සිග්නල් එක දුන්නා. ඔන්න මේ විදිහට ස්ටොප් ආන් කරා. මෙතනින් හොඳ වොලියුම් එකකින් කැඩුවා. මෙතන හේතුවක් හදුවා මාකට් එකෙන් FPG කරත් එක්ක හොඳ ප්ලේස් එකක් මේ ඉස්සර කතා කරමු අපි. අන්න ඒවත් එක්ක මාකට් එක ක්ලියර් කරන් ගියා හැම එකම. ඉතින් මම හිතනවා පැහැදිලිද කියලා. මෙන්න මෙතන පොඩ්ඩක් මම කියන්නම්. දැන් මේක නොකියුවට පස්සේ ලොකු අවුලක් වෙනවා ඔයාලට. ඉතින් මම මේක ඔයාලට දෙන්නොත් මෙතන දැන් අපි සාමාන්‍ය මූඩි එකක් ගන්නකොට පොඩි පොඩි දේවල් ටිකක් බලන්න ඕනේ ඇත්තටම. කීපයක්ම තියනවා බලන්න. දැනට අදාළ වෙන ටික විතරක් මම ඔයාලට කතා කරන්නම්. අනිත් ටික අපි ඉස්සරහට කතා කරමු. කන්ටිනියු කරා යමු ඉස්සරහට. හරි. මම පොඩ්ඩක් chart එක ක්ලියර් කරගත්තා. මම මෙතන ඇඳලා තිබ්බ OD එක ආයෙ ඇඳ ගන්නම් මෙතන. මේ විදිහට. හරි. මෙතනදී බලන්න මෙන්න මේ කොටසේ ඔයාලට පේනවා FPG එකක් තියෙනවා. මෙන්න මේ කොටසේ. ඒතර මේ වගේ තැනක් අපිට සාමාන්‍යයෙන් හොඳයි. දැන් ට්‍රේඩ් ගන්න හොඳ ප්ලේස් එකක්. ඒ කියන්නේ මේකේ වැලිඩ් එක වැඩි. මේ වගේ තැනක. ඒතර අපි ස්කැල්ප් වලදී ගොඩක් බලන්න ඕනේ මේ වගේ වැලිඩ් එක. මේ කොච්චරක් වැලිඩ් වෙනවද කියලා අපිට ගමනය කරගන්න පුළුවන්. මෙන්න මේ FPG එකක් තියෙන මේ කොටස. ඒකට සාමාන්‍යයෙන් එන්ට්‍රි ගන්නවා නම් ගොඩක් අය පැටර්න් තියෙනවා. මේ FPG ගෙනුත් 50 යලලා ගන්නවා. මේක ගත්තා ප්‍රශ්නයක් නැහැ. ගෝල්ඩ් වල නම් එහෙම කරන්න යන්න එපා. GU එකේ කරන්න. ගෝල්ඩ් වල එහෙම කරන්න යන්න එපා. මොකද ගෝල්ඩ් එකේ වොලටිලිටි එක වැඩි. ඔයාලට පේනවා මම මෙතන පිප් 5.4ක් ප්‍රෙස් කරලා මෙතන පිප් 17ක් අල්ලලා තියෙනවා. ඒ ඇල්ලුවේ අර මේ මෙතන අඩියට මර මේ කළු කැන්ඩල් එකේ අඩියට මරගෙන තමයි අල්ලලා තියෙන. වැඩිපුර පොඩ්ඩක් එළියට තියලා තියෙනවා. මෙන්න මේ විච් එකත් එක්ක චුට්ටක් තියලා තියෙනවා. ප්‍රෙස් එකක් ආවොත් ගලවන් යයි කියන සැකේට වගේ. මෙතන කැන්ඩල් බොඩි එකකින් ක්‍රොස් කරන්නේ නැහැ කොහොමත්. අනිවාර්යෙන් කමිට් එකකින් තමයි කඩනවා නම් අරන් යන්නේ. ඒක ඩිරෙක්ෂන් එක මෙතනින් කන්ෆර්ම් කරලා උඩට දීලා තියෙනවා. ඒකවල ට්‍රේඩර් කෙනෙක් දැනගන්න ඕනේ මේ හම්බෙන සිග්නල් එකෙන් උඩරම chance එක ගන්න. මෙයා පැහැදිලිව මෙතනින් ලොකු වොලියුම් එකකින් කඩලා තියෙනවා. එහෙනම් මේ ටිකේ ජෙනරේට් කරගෙන ලික්විඩිටි. හරි මේ ට්‍රෙන්ඩ් ලයින් එකට දාගන්න ඕනේ කට්ටිය. ඒක ට්‍රෙන්ඩ් ලයින් එකට දානවා කියන්නේ. එතන ට්‍රෙන්ඩ් ලයින් එක විතර දාන සපෝට් රෙසිස්ටන්ට් එක රීටේල් ට්‍රේඩ් කරන කට්ටිය. ඒතර යාල කරන්නේ මෙතනින්. රීටේල් ට්‍රේඩ් කිව්වොත් මේ හිතන්න එපා මේ SMC ලත් රීටේල් ට්‍රේඩර්ස් ලයිව් ගත්තට පස්සේ ඒක මම දැන් දන්න කට්ටිය දන්නවා. අපි හැමෝම රීටේල්ස්ලා. ඒකද අපි ෆන්ඩ් එකක් දාලා අපි ලාර්ජ් බැංක් වගේ අපි ට්‍රේඩ් කරන කට්ටිය නෙමෙයි. හින්දා අපි ඔක්කොම රීටේල්ස්ලා. අපි දැන්ට ඉඳලා රීටේල්ස්ලා අයිඩියා එකකින් සපෝට් රෙසිස්ටන්ට් වගේ ඒ වලින් යන කට්ටිය මෙතන ට්‍රෙන්ඩ් ලයින් එකට අල්ලන කට්ටිය ඉන්නවා. ට්‍රෙන්ඩ් ලයින් එකෙන් මෙතනදී මෙතන හැරුණාට පස්සේ මෙතනින් ආයෙ ට්‍රේඩ් දාගන්න. ඊළඟට බලන්න ඉන්නවා මේ ලයින් එකේ මෙතනින් ට්‍රේඩ් දාන්න. හරි. මෙතනින් ට්‍රේඩ් දාන්න. එතකොට මාකට් එක ඔන් ලික්විඩ් නේ මාකට් එක ගැන ලික්විඩ් හොයාගන්න. එතකොට එයාලා මෙහි අල්ලන් ඉන්නවා ට්‍රෙන්ඩ් ලයින් එකට මේක වැදිලායි පල්ලෙහාට එයි. හරිද? તો මාකට් එක කරන්නේ මේ ටික ඔක්කොම ජෙනරේට් කරන් ආව ලික්විඩ් ටික. ඒක එයාට උඩට යන්න ඕන. උඩට යනකොට ගන්න මෙතනින් ඩිරෙක්ෂන් එක හරවන්න පුළුවන් එකම තැන මෙතන. එයා මෙතනින් මෙතන තියෙන ඔක්කොම ටික අරගෙන නැවත ඩිරෙක්ෂන් එකට යනවා. ඒතර මේ හරිය තියෙන රීටේල් මට්ටම ට්‍රේඩ් කරන කට්ටිය GSLT ගලවගෙන මෙයා මාකට් එක නැවත උඩට අරන් යනවා. ඒතර මාකට් එකට ආදායම මේ ටිකේදී එකතු වෙලා ඉවරයි. ඔක තමයි සරල විදිහට කිව්වොත් වෙන්නේ. ඒතර අපි ඔක තමයි ට්‍රේඩ් පටන් කරන්න ගන්න ඕනේ. නැත්තම් නිතරෝනේ අපි ලොස් වෙන්න වෙනවා. ඉතින් මම හිතනවා අද දවසේ පාඩම හොඳටම තේරෙන්නේ කියලා. ඉතින් අපි තවත් පාඩම හදමු. ස්කැල්ප් සීරීස් එක මම පාඩම් ගොඩාක් ඇඩ්වාන්ස් කරන්න අර ඉක්මනට ඉවර කරන්න ඕන මට්ටමින් ඉඳලා අරන් යන්න ඉක්මනටම අර කෙටි කාලය තුළ වැඩි දැනුමක් දෙන්න අරන් බලන් කියලා දික් කරන්න මම කැමති නැති නිසා නැවත කායි සාරාංශයක් විතර ගමු. මෙතන අපි බලන්නේ මේ ට්‍රේඩ් එක මෙතනින් ගන්න නම් අපි බැලුවේ මෙන්න මේ
ප්‍රමාණය විතරයි මාකට් එකේ. ඒතර 5 මිනිත් වගේ වල් 3 මිනිත් ගිහලා බලන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. කැමති විදියක් කරන්න. ඒතර මම 5 මිනිත් දාලා පෙන්නන්නම් ඔයාලට. ඒතර මෙතනදී පේන්න තියෙන්නේ මේ ට්‍රෙන්ඩ් ලයින් එක. ඒතර ඔය කඩන උඩ යනවා කියලා තමයි අයිඩෙන්ටිෆයි කරගන්න තියෙන්නේ. ඉතින් මම ටික බැලුවට පස්සේ මෙතනින් ට්‍රේඩ් ගන්න එක අවුලක් නෑ. ඒතර අපිට අදාළ 3 මිනිත් බැලුවට පස්සේ අපිට පුළුවන් මේක පොඩි රෙෆ් එකක් දාගන්න මෙතන ට්‍රෙන්ඩ් ලයින් එකක් තියෙනවා. එහෙනම් අරන් යයි මාකට් එකේ කියලා. ඉතින් දැනට අපි ට්‍රේඩ් එක ගත්තද 1 මිනිත් ටයිම් ෆ්‍රේම් එකේ. ඉතින් 3 මිනිත් වලින් ওই ටික තමයි මම බැලුවේ. මෙතන අසදලා තියෙන මම බැලුවා ට්‍රෙන්ඩ් ලයින් එක ලික්විඩිටි හින්දා අනිවාර්යෙන් ගලවන්න ඕනේ කියන දේ. ඒතකොට 1 මිනිත් එකට ගියාට පස්සේ හොඳටම chart එක පැහැදිලි. අපි ඒතර forecast එක ගන්න ඕනේ. මෙන්න මේ ටික විතරයි. මෙන්න මේ ටික අදාළව අපි බලන්න යනවා කොහොමද අපේ සිග්නල් එකක් දීලා තියෙන්නේ කියලා. ඉතින් මෙයා හරියටම පැහැදිලිව මෙතනින් සිග්නල් එකක් දීලා තියෙනවා. මේ ටිකෙන් මාකට් එක චොප් කරලා මොහොම මාකට් එක අරන් ගිහලා මෙතනින් ආයේ ඔය විදිහට උඩට යන්න තියෙනවා. අපි ඒතර මේ කොටසෙන් අදාළව මේ ලික්විඩිටි එකට ටාගට් කරලා එන්ට්‍රි එකක් තායිතර මම එන්ට්‍රි ටීපී එකක් විදියට ගත්තේ. මෙතන OB එකක් විදියට තියෙන එකක්. ඒතර ඇත්තටම කිව්වොත් මේක OB එකක් නෙමෙයි POI එකක්. ඒ ඩිෆරන්ස් මම කියන්නම්. ඉස්සරහ වීඩියෝ වලදී හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. අද ඉතර අපි මේක මෙතනින් ඉවර කරමු. හැමෝටම සුබ දවසක්.